ඉතින් Binance account එක log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක්. ඔයාලට මෙතනින් පල්ලෙහා බලා ගන්න පුළුවන් banners වගේක් තියෙනවා. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් learn and earn for all Binance users කියලා තියෙනවා. හරි මම දැන් මේ විදිහට banner එක click කර ගන්නවා. එහෙම click කරාම මම මේ වගේ interface එකට අරගෙන එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනිටම තියෙනවා මෙන්න මෙතන what is burger cities කියලා. අන්න ඒ courses එක මම start කර ගන්නවා. start courses කියන එක click කර ගන්නවා. ඉතින් එහෙම click කරගත්තට පස්සේ මම මෙන්න මේ වගේ window එකකට open වෙනවා. ඔයාලා ඔයාලගේ mobile application එකෙන් ගියාට පස්සේ අන්න මේ විදිහටම start courses කියන එක click කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ විදිහටම අරගෙන යන mobile application එකනොත් වෙනසක් නැහැ. website එකේ log වුණත් එකයි application එකෙන් ගියත් එකයි. හරි ඉතින් මේ විදිහට ගියාම මෙන්න මෙයාලා මේකෙන් අහන්නේ අපෙන් ප්‍රශ්න වගේක් අපි ඒකට උත්තර දෙන්න ඕනේ. ඉතින් අද මේකේ උත්තර ටික මම ඔයාලට පෙන්නනවා. ඒ වගේම මේක මම උත්තර හොයාගත්ත වෙබ්සයිට් එකකින් වෙබ්සයිට් එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලා එකෙන් ගිහින් log වෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන answer ටික. හරි ඉතින් මම මේ විදිහට මේක වීඩියෝ දෙකක් දාලා තියෙනවා. ඒක ඔයාලා බලනවා නම් බලන්න අදහසක් ගන්න පුළුවන්. මම ඒක ක්ලික් කරලා ඉවරලා උඩම තියෙන start කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙයාලා අපෙන් පළවෙනි ප්‍රශ්නේ අහනවා. ඉතින් ඔයාලා දැන් සාමාන්‍යයෙන් අලුත් user කෙනෙක් නිසා මේ මොනවද උත්තර දාන්න නැති වෙන්න පුළුවන්. ඉතින් මම අර පළවෙනි description එකේ දාලා තියෙන link එකෙන් ඔයාලට අලුතෙන් update වෙන events ගැන හැමදේම අනේ website එකේ පළ කරනවා උත්තරත් එක්කම events හැම ගැනම පැහැදිලි කරලාම තියෙනවා ඒකේ. ඉතින් මේ විදිහට මම මේකට උත්තර ටික දාගෙන යනවා. මේක පැහැදිලි කර හිටිය වීඩියෝ එක දිග්ගැසෙන නිසා මම මේ විදිහට උත්තර ටික දාගෙන යනවා. ඉතින් ඔයාලා උත්තර දාද්දී ඔයාලා උත්තරේ ක්ලික් කරලා මෙන්න මෙතන submit කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ next question කියන එක ක්ලික් කරන්න. එතකොට තමයි අපි ඊළඟ ප්‍රශ්නෙට යන්නේ. කොහොම ප්‍රශ්න ටිකට උත්තර දුන්නා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ දුන්නාට පස්සේ මෙතන submit කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට completed කියලා වැටෙනවා. ඊට පස්සේ අපි මෙන්න මෙතන මේ වගේ වැටුණාට පස්සේ මෙන්න මෙතන view other courses කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන උඩම තියෙනවා දකුණු පැත්තේ reward center එකේ history කියලා. අන්නේ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි courses එක කරපු එකේ complete කියලා වෙලලා මෙතන processing එකක් යනවා. ඒක පැය 48ක් වගේ කාලයක් ඇතුළත processing වෙනවා. ඊට පස්සේ අපේ funding wallet එකට අපේ මේ burger cities කියන coin එකේ 0.48 ප්‍රමාණය voucher එකක් විදිහට ලැබෙනවා. අපි ඒක redeem කරගන්න ඕනේ reward center එකදී. හරි ඉතින් මේ විදිහට තමයි අපේ courses එකේ answer ටික දීලා අපි කරගන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට site එකක් මම පළලා description එකේ දාලා තියෙන site එක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ පල්ලෙහාටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපෙන් අහලා තිබ්බ ප්‍රශ්න වලට answer ටික තියෙනවා. හරිද මේ site එකෙන් ගොඩක් Binance එකේ event ගැන update දෙනවා. හරියට ඉතින් මේ වගේ Binance එක ගැන වීඩියෝ ඉස්සරහට ගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ වටිනා කියලා තමයි පල්ලෙහා තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන notification bell icon එක all කරලා තියාගන්න. ඒතකොට මම දාන වීඩියෝ ඔයාලා ගාවටම ගෙන්න ගන්නවා.